පාඩම් කරනකොට චොකලට් එකක් කනවා හුරු වෙලා තියෙනවද? එහෙනම් අද මේ කතා කරන්නේ ඔයා ගැන. පාඩම් පහුවෙන් අද අපි කතා කරනවා පාඩම් කරන ආඩ් චොකලට් වලින් ලැබෙන දේවල් මොනවද කියන එක ගැන. පාඩම් කරන ආට රසම රස චොකලට් එකකින් ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා තමයි අද අපි කතා කරන්නේ. එම ප්‍රයෝජන 4ක් ගැන අද අපි කතා කරනවා. පළවෙනි කාරණය වැඩි දියුණු කළ මනෝභාවය. ඒ කියන්නේ චොකලට් වල මොලේ සෙරොටොනික් ඒ වගේම එන්ඩෝෆින් මට්ටම ඉහළ නැංවීමට උපකාරී වන සංයෝග අඩංගු වෙලා තියෙනවා. මේ නිසා අගේ මනෝභාවය දියුණු කරන්නත් ආතතිය කාංසාව අඩු කරන්නත් චොකලට් වලට හැකියාව තියෙනවා. දෙවෙනි කරුණ වැඩි අවධානයක් ලබා දීමට හැකිවීම. චොකලට් වල කැෆේන් ඒ වගේම තියාබ්‍රොමින් අඩංගු වෙන නිසාම අවදියෙන් ඉඳගෙන වැඩ කරන්නත් අවධානය වැඩිපුර ලබා දෙන්නත් සාන්ද්‍රණය වැඩි දියුණු කරන්නත් චොකලට් හොඳ උත්තේජකයක් වෙනවා. මේ නිසා චොකලට් කන ඔයාලට පුළුවන් වැඩිපුර වෙලාවක් පාඩම් කරන වෙලාවට ફોකස් එක ලබා දෙන්නත් නිින්ද යන්න නැතුව වැඩිපුර වෙලාවක් ඇහැරගෙන ඉන්නත්. තුන්වෙනි කාරණය වැඩි දියුණු කළ මතකය. චොකලට් වල තියෙනවා ෆ්ලැවනෝල්. ෆ්ලැවනෝල් වලින් මතකයේ නැවත කැඳවීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සංජානන ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරන්නත් මේ ෆ්ලැවනෝල් වලට හැකියාව තියෙනවා. තෙහෙට්ටු අඩු කිරීම. චොකලට් කන ඔයා මේ වෙනකොටත් ඒ ගැන නම් ප්‍රායෝගිකවම අත්විඳලා ඇති. අපි දන්නවා චොකලට් වල තියෙනවා කැෆේන් ඒ වගේම තියාබ්‍රොමින්. මේ නිසාම තෙහෙට්ටුව අඩු කරන්න, ශක්තිමත්කම වැඩි කරන්නත් මේ කැෆේන් සහ තියාබ්‍රොමින් වලට හැකියාව තියෙනවා. ඒ නිසා දිගු කාලයක් අධ්‍යාපනය ලබන ඔයාට තෙහෙට්ටුව ටිකක් අඩු කරගෙන වැඩි අවධානයක් යොමු කරමින් පාඩම් වැඩ කටයුතු කරන්න චොකලට් උදව් වෙනවා. හැබැයි චොකලට් ගැන කතා කරද්දී අපි ගොඩක් මේ වෙලාවේදී කතා කරන්නේ ඩාර්ක් චොකලට් ගැන. මොකද ඩාර්ක් චොකලට් වල තමයි වැඩිපුර කැෆේන් ප්‍රමාණයක් සහ සීනි සාන්ද්‍රණය අඩුවෙන් තියෙන්නේ. ඉතින් මිල්ක් චොකලට් හෝ වයිට් චොකලට් වල සීනි සාන්ද්‍රණය වැඩි. කැෆේන් ප්‍රමාණය අඩුයි. ඒක නිසා අද ඩාර්ක් චොකලට් කන්න පුළුවන් නම් අර ඩාර්ක් චොකලට් වලට කැමති නම් පාඩම් කරන ගමන් ඩාර්ක් චොකලට් කෑල්ලක් කන කෙනෙක් නම් ඔන්න ඔයාට තමයි මේ කතා කරේ. ඔයාගෙන තමයි මේ කිව්වේ. ඉතින් ඩාර්ක් චොකලට් වලින් විශේෂයෙන්ම මෙන්න මේ කියපු දේවල් ඔයාට ළඟා කරගන්න පුළුවන්. එතකොට මේ දේවල් ඉතාමත් අර පරිස්සමින් පාවිච්චි කරන්නත් සෞඛ්‍ය සම්පන්නව පාවිච්චි කරන්නත් ඔයා අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් යන්න පාඩම් පහුවෙන් තවත් දවසක එනවා. ඔයාට වැදගත් වෙන තොරතුරු ගොඩක් අරගෙන.